සාරය ලෙසට ගතරුහිරෙන් දිවිදුන්නේ ලෝකය දකින්නට මගෙනෙත් පහදන්නේ මගේ ලොව හිරු ලෙසින් තේජත් පතුරන්නේ පියතුම මම පුදමි මේ කවි මල් බොන්නේ මව් කුස සොයා සසරේ මා දවසේ නිම්නැති සතුට දැනුනේ ඔබටයි පැවසේ කුසයේ නොදැරුවත් ඔබ දැරූ බර සිරසේ තිබුණේ හිස මතයි බර තැබූ ලෙස අහසේ සන්මත් ඇට නාර ඇට මිදු ලද සාරා මගේ ගත දුවන් නේ ඔබගේ ලීදාරා තවමත් නොමැත කිසි දින මගේ හිත පාරා මගේ සරුකෙත ඔබයි අත් වනු දෙන ආරා රස මස උළු සොයා දිවි සරු කරන නියා මුළු වරසයේ හැම දවසෙම වෙහෙස තියා දහඩිය මුගුරු හෙළමින් වැඩ පළට ගියා ගයනට වෙහෙස වෙමි ඔබේ ගුණ වචන සොයා පය පැටලෙමින් ඇවිදින්නට පුරුදු ඕනේ සෑම මොහොතකම අල්ලාමා ළඟට ගෙන පය තබ තබා යන්නට උරු කළා දැන අද මම වැඳ වැටෙමි ගුණයට නමා දන ඉල්ලන සෑම දෙයම මාත තැබුව ඔබ කල්යල් නොබලාම ඉටු කර නොවී ලොබ ඔබ තුටුනායි එතුලින් සිත වෙලා පොබ දරුපෙම දුටිමි හදවත තුල දුන්නු ලැබ ගමනක්
යන්න ඔබ සැරසෙන විටදී එදා රසවත් යමක් ඉල්ලා මුළු ඇඟම බදා සතුටත් සමග ලැබගෙන දුන් සතුට බෙදා අදටත් දැනේ මිහිරක් පෙර වින්ද එදා වෙහෙසක් තිබුණමුත් මා වෙත දුකක් බැඳී පෙර පරිදිමයි එන්නේ ඔබ මවෙත ඇදී බෙහෙතක් ලැබ දෙන්න සිරුරට සුවය සැදී වෙහෙසක් උනා මතකය ඇත සිතේ රැඳී පොතපත සොයාදී ගුරුවරු වෙත යැවුවේ පින පව කියාදී යහගති ගුණ මැවුවේ විදුනන ලබා දී ලෝකය ගැන කිව්වේ පෙර ගුරු දෙවියෝ බයි සසරේ මා සෙව්වේ වරදට දඬුවමක් දුන්නත් වරද දැක අහිතට නොවේ දන්නෙමි මම නොවී සැක එය සිහි වෙද්දි හද පතුලේ නැගෙන දුක ඒ වෙනුයි මේ කවේ මල් පොකුරු ටික ලෝකවාසී සියලුම පියවරුන්ට මේ කාව්‍යමය සුගායනය කවි දේශනාව සියලු පියවරුන්ට උපහාරයක් වේවා.